හැලෝ අයබෝවන් ND Fashion and Design එක සාදරයෙන් පිළිගන්නවා. අලුත් අප්ඩේට් එකක් කියලා දෙනවා. බලන්න ලස්සන මාරම ක්වොලිටි මචං. නම්බර් 1 දෙපැත්තේ ලිනන් දෙක වැටිලා තියෙනවා. මැදින් ප්‍රින්ට් එක වැටිලා තියෙනවා. මාරම ක්වොලිටි මචං මේ බලන්න. ආයෙ සුපිරිම සුපිරි මචං හරිද? මේ ගත්තොත් මේක ලිනන් මැටීරියල් එක හරිද? මේකේ ඩිසයින් තියෙනවා මචං හරිද? මං ඔයාලට දාලා ඇති මං පේජ් එකෙත් දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් YouTube, TikTok හැම එකේම දාලා තියෙනවා හරිද? තව ඩිසයින් ටිකක් ඇවිල්ලා තියෙනවා මේ. මාරම ආයේ මේ මේක බලන්නකො. මේක අඩි 9 උස අඩි 9 පළල මම තමයි රීන් එකේ ඉන්නත් බලන්න මචං මාරම ෆිනිෂින් එකක් තියෙන්නේ. කර්ටන් එක බලන්නකො මාරම ලස්සනයි හරිද? රෑට එහෙම මාරම ලුක් එකක් එන්නේ මචං හරිද? මේ කර්ටන් එකේ. එතකොට මේ කර්ටන් එක මේ හැම එකක්ම තියෙනවා මචං බ්ලැක් ඇන්ඩ් වයිට් හැම දෙයක්ම තියෙනවා හරිද? මචං මං හෝල්සේල් එතකොට අඩුම ප්‍රයිස් එකෙන් ගන්න පුළුවන්. කෑලි හයම ඔයාලට දාලා දෙනවා 27,600 හරිද? මේ පැත්තේ 27,600 දාලා දෙනවා හරිද? කෑලි හයම ඔයාලට. ඉතින් අදම කතා කරන්නේ ඉන්ඩි ෆැෂන් වලට මේ වගේ ලස්සන ලස්සන ඩිසයින් තියෙනවා හරිද? කොහොමත් දැන් ඔයාලා ඕඩර් එකක් දාන්න දැන් සල්ලි හොයාගෙන ඉන්න බෑ හැමෝම. එතකොට සමහර සාමාන්‍ය 90%ක්ම ජොබ් කරන්නේ. එතකොට එයාලගේ සැලරි ඩේට් එකක් තියෙනවා 25ට 25 වගේ නැත්නම් 10 ඒ වගේ අල්ලලානේ කොහොමද දාන්නේ. එතකොට සමහර වෙලාවට දැන් දැම්මොත් එහෙම මේක තව දවස් 4-5කින් මේක ඉවර වෙනවා. හරිද? එතකොට ඔයාලට අලුත් අප්ඩේට් එනවා මේ වගේම ලස්සන අප්ඩේට්. හරිද? මං ඒවා කොහොමද දානවා මචං. හරි දැන් ඔයාලා මේක කොහොමද හැමෝම කස්ටමර් කෙනෙක් මේක එක්ක ස්ක්‍රීන්ෂොට් එකක් දාලා මේකෙන් කෑලි 10ක් 15ක් එහෙම එවන්න කියනවනේ. එතකොට මේක සමහර වෙලාවට කෑලි 10 15 ගන්න තිබ්බේ නැතු වුණොත් මේකෙම අලුත් අප්ඩේට් ඇවිල්ලා තියෙනවා. මං ඒක කොහොමද දානවා? ඔයාලගෙන් එතකොට කන්ෆර්ම් එක අරගෙන තමයි මං මේ පැත්තෙන් එවන්නේ. එතකොට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඊට පස්සේ ආවට පස්සේ ඔයාලට බඩු ටික බලලම ගන්න පුළුවන් ප්‍රශ්නයක්ම නෑ මචං. කර්ටන් නම් ඉෂුව එකක් කරගන්න දෙයක්ම නෑ. හරිද? මේ ප්‍රින්ට් එක මේකේ ලස්සන බලන්න. මේ අරකෙම මේක දුඹුරු පාට එක. මාරම ෆිනිෂින් එකක් තියෙනවා මචං. මේක මේ බ්ලැක් ඇන්ඩ් වයිට් එකේ සීබ්‍රා වගේ පොඩ්ඩක් ඉරක් ගිහිල්ලා තියෙනවා. එක එක ඩිසයින් තියෙනවා. හරිද? මේ මාරම ලුක් එකක් තියෙන මචං රෑට එහෙම. දැන් මේකේ එහෙම ප්‍රින්ට් තියෙනවා මාර එහෙම මං ඔය TikTok YouTube ඒ ටිකේ දාලා තියෙනවා. දැන් මේ ප්‍රින්ට් එකක් ගත්තොත් මේවා එහෙම මාරම ලස්සනයි. හරිද? මේ ලුක් එක බලන්නකෝ ඒ වගේ. සාමාන්‍ය මේ කර්ටන් එක බරක් තියෙනවා මචං. මේක අඩි යාර 3ක් උස යාර 3ක් පළල. හරිද? මේක සාමාන්‍යයෙන් කිලෝ දෙකයි දෙකහමාරක් වගේ මේක තියෙනවා. මේ ප්ලේන් එක නම් 3ක් වගේ කිට් වෙන තියෙනවා. මේ වගේ ඩිසයින් තියෙනවා. මේක අඩි 9 උස අඩි 9 පළල. සාමාන්‍යයෙන් තව කස්ටමර් කෙනෙක්ට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. මේක දැන් අඩි 9 උස අඩි 9 පළලනේ. එතකොට.